ආයිබෝවන් YouTube අපේ channel එකට ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද අරන් ආපු වීඩියෝ එක තමයි මේ වීඩියෝ එකේදී ප්‍රධාන වශයෙන් කාරණා දෙකක් සම්බන්ධව කතා කරනවා. අංක 1 ඔයාලට මේ දිනවල ඔයාලගේ ATM කාඩ් එකෙන් බහන්න මිලදී ගන්න බැරි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. eBay එකෙන් බහන්න මිලදී ගන්න බැරි ප්‍රශ්නයක් ATM කාඩ් එකෙන්. ඉතින් ඒකට විසඳුම් කීපයක් තියෙනවා. ඒ විසඳුම් කීපය ගැනම සම්බන්ධව අද කතා කරනවා. ඊළඟට මේ eBay dropshipping කරන ඔයාලා මේ eBay account එක සම්බන්ධව තව දැනුවත් විය කරුණු කිහිපයක් තියෙනවා. ඒ කියන්නේ මේක දැන් මම කලින් වීඩියෝ එකේදී කරද්දි සමහරලාට මට අමතක වෙන දේවල් තියෙනවා. ඒ වෙලාවේදී පැහැදිලි කරන්න. ඉතින් අන්න ඒ දේවල් මට කලින් වීඩියෝ එකේදී ඔයාලට eBay account එක සම්බන්ධව කියන්න බැරි වෙච්ච දේවල් මේ වීඩියෝ එකේදී කරනවා. මේවා ගොඩක් වැදගත් දේවල්. ඒ කියන්නේ දැන් eBay dropshipping කරන්නම් වාලේ කරනවා නෙමෙයි. මට අවශ්‍යතාවය තියෙන්නේ eBay dropshipping කරන ඔයාලව හැම අතින්ම සර්ව සම්පූර්ණ eBay seller කෙනෙක්ව eBay dropshipping කරන්න නිර්මාණය කරමින් ඔයාලට කලින් වීඩියෝ item buy කරන්න බැරි නම් PayPal account එකක් හදලා PayPal එකට ඔයාලගේ ATM card එක link කරලා PayPal එක හරහා eBay එකෙන් item මිලදී ගන්න කියලා. ඒ ක්‍රමේ සාර්ථකයි. ඊළඟට මම කිව්වා eBay එකත් එක්ක chat කරන්න කියලා. එතකොට මේ කාරණය සම්බන්ධව eBay එකත් එක්ක chat කරද්දි chat කරන්න යන විදිහක් තියෙනවා. අන්න ඒ ක්‍රමය ගැන මේකෙදි මම පැහැදිලි කරලා දෙනවා. අනිත් එක තමයි මම අර එදා ඔයාලට account එක හදද්දි මම හදපු අලුත් account එකෙන් මම item එකක් buy කරන්න යද්දි මට ওই ප්‍රශ්නේ ආවා. ඊට පස්සේ මම ඒකට වෙන විසඳුමක් හොයාගත්තා. ඒ විසඳුමත් මම ඔයාලට පෙන්නනවා ඒක කොහොමද කරන්න කියලා. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. ඔයාලගේ මේ account එකේ වම් පැත්තේ බලන්න account setting කියලා තියෙනවා. මේ account setting කියන එක උඩ click කරන්න. මේ account setting click කරලා ගියාට පස්සේ මෙතන තියෙනවා payment කියලා. මෙන්න මේ payment කියන එක උඩ click කරන්න. එහෙම ගියාම ඔයාට මෙන්න මේ විදිහට පෙන්නයි. සමහර විට ඔයාගේ දැන් මගේ මේ පෙයෝනිය එකක් පෙන්නනවා මේ account එකේ. ඔයාලගේ පෙයෝනිය පෙන්නන්නේ නැහැ. මේ විදිහට පෙන්නපුවාම ඔයාලට ඇති මෙතන add payment option කියලා එකක්. ඔයාලගේ account එකේ. එහෙම නැත්නම් මෙතන ධන ලකුණක් ඇති. මේක click කරත් හරි නැත්නම් මේ add payment කියන එක උඩ click කරන්න. මේ add payment කියන එක උඩ click කරාට පස්සේ ඔයාලව එනවා මෙන්න මේ විදිහට. හරිද? ඒ ආවට පස්සේ ඔයා මෙතන තෝරගන්න ඕන මෙතන තියෙනවා credit or debit card කියලා. මෙන්න credit or debit card කියන එක උඩ click කරලා මෙතන continue කියන එක උඩ click කරන්න. ඒ click කරාට පස්සේ ඔයාට මෙතන එනවා ඔයාගේ ATM card එකේ number එක ගහන්න. ඒ කියන්නේ ඔයාගේ ATM card එකේ ඉස්සරහා තියෙන අංක ටික මෙතන type කරන්න. ඊට පස්සේ මෙතන expire date එක ගහන්න. ඔයාගේ ATM card එකේ ඉස්සරහා තියෙනවා expire date එක. ඒ තියෙන විදිහටම expire date එක මෙතන type කරන්න. ඊට පස්සේ මෙතන security code එක ඔයාගේ ATM card එක පිටිපස්සේ තියෙනවා අංක 3ක security code එකක්. ඒක මෙතන type කරන්න. මෙතන first name එක සහ last name එක දෙන්න. මේ name එක දෙද්දි ඔයාලා eBay එකට දීපු නමම දුන්නත් ප්‍රශ්නයක් නැහැ. ඒ නම දෙනවා නම් හොඳයි. ඒ නම දෙන්න එක කිසි අවුලක් වෙන්නේ නැහැ. ඒක bank account එකේ නැහැ කියලා ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. ඔයා ඊට පස්සේ මෙතන name එක දුන්නාට පස්සේ මෙතන ඔයාගේ continue කියන එක එනවා. මේ continue කියන එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාගේ ඒ card එක eBay එකට link වෙනවා. හරිද? eBay එකට link වුණාට පස්සේ ඔයා පැය භාගයකින් විතර ගිහිල්ලා item එක මිලදී ගන්න බලන්න. එතකොට ඔයාට item එක මිලදී ගන්න පුළුවන්. හරිද? දැන් ඕක දැන් අර මගේ අත්දැකීමෙන් කියන්නේ මගේ account එකේ එහෙම හරි ගියේ හින්දා සමහර විට ඒක එහෙම හරි නොගියොත් එහෙම ඔයාලා අනිවාර්යයෙන්ම eBay එකත් එක්ක chat කරන්න. එහෙම නැත්නම් PayPal එකක් හදන්න. ඒතකොට eBay එකත් එක්ක chat කරද්දී ඔයාලට chat කරන්න යන්න පුළුවන් ක්‍රමයක් තමයි මෙතන මේ තියෙනව නේද help and contact කියලා. එතන උඩ click කරන්න. ඒ ගියාම ඔයාලට තියෙනවා මෙතන contact us කියලා. මේ contact us කියන එක උඩ click කරන්න. මේ contact us කියන එක උඩ click කරාට පස්සේ ඔයාට මේ විදිහට එනවා කීපයක්. මෙතන තියෙනවා selling කියලා තියෙනවා, buying කියලා තියෙනවා, account කියලා තියෙනවා, shipping and tracking කියලා තියෙනවා. මෙතන ඔයා යන්න ඕන මේ buying කියන එකට. buying කියන එක උඩ click කරාට පස්සේ මෙතන තියෙනවා pay info item කියලා. ඒක උඩ click කරන්න. මේක මේ පළවෙනියට එනවා එකක්. මෙතන තියෙන්නේ මේ you will find the payment method seller accept in their listing. If you have any problem paying for your item we can help. ඒ කියන්නේ එයාලා ඒකට help කරනවා කියලා කියන්නේ. ඒක උඩ click කරන්න. ඔයාලා ඊට පස්සේ කරන්න ඕන මෙතන email us කියලා තියෙනවානේ. මෙන්න මේ email us කියන එක උඩ click කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ ඔයා මෙතන ගිහිල්ලා ඔයාට තියෙන ගැටලුව ටයිප් කරන්න. ඔයා ටයිප් කරන්න eBay එක තුලින් මට භාණ්ඩයක් මිලදී ගැනීමට අවශ්‍යයි. නමුත් ඒ භාණ්ඩයට මුදල් ගෙවීමට යන විට මගේ බැංකු ගිණුමෙන් මුදල් ගෙවීමට නොහැකි බවක් පෙන්눔 කරනවා. මෙන්න මේ වගේ දෙයක් හදලා ඔයා ඉංග්‍රීසි වලින් ටයිප් කරලා ඉවරලා මෙතන send කියලා දෙන්න. ඊට පස්සේ එයාලා reply එකක් එවනවා. හරිද? ඒ reply එක එවද්දී මේකෙදි ඔයාලා කරන්න ඕන දේ සම්බන්ධව එයාලා දැනුවත් කරලා තමයි එවන්නේ email එක. අනිත් එක තමයි ඒ email එක දාද්දී ඔයාලා අනිවාර්යයෙන්ම ඔයාලගේ card එකේ වෙන
ඉෂුව එකක් නැහැ කියලා ඔයාලා ටයිප් කරලා මේවන්න. නැත්නම් එයාලා මොකද ඊළඟ ඊමේල් එකේදී කියනවා ඔයාගේ කාඩ් එකේ මොකක් හරි ප්‍රශ්නයක් ඇති කියලා. ඒ නිසා ඔයාලා අර ඊමේල් එක දාද්දි අර විස්තරය කියද්දිම ඔයාගේ කාඩ් එකේ වෙන කිසිම ප්‍රශ්නයක් නැහැ. eBay එකට විතරයි මුදල් ගෙවන්න බැරි ගැටලුව තියෙන්නේ කියන එක සඳහන් කරන්න. ඊට පස්සේ එයාලා කරන්න ඕන දේ සම්බන්ධව පිළිතුරු ඔයාලට රිප්ලයි ඊමේල් එකක් අනිවාර්යයෙන්ම එවනවා. ඉතින් මේ ප්‍රශ්න මුකුත් නැහැ. ඔයාලා කෙලින්ම PayPal එකක් හදන්න. PayPal එකක් හදන එක මහ දෙයක් නෙමෙයිනේ. අපි දැන් eBay dropshipping කරන ඔයාලට PayPal හදනවා කියන එක normal දෙයක්. මගේ අපේ අර කලින් වීඩියෝ සීරීස් එකෙත් මම දාලා තියෙනවා PayPal එකක් හදන්නේ කොහොමද කියන එක. ඒක බලන් හරි කමන්නේ. ඔයාලා PayPal එකක් හදලා PayPal එකෙන් buy කරන්න. මේ eBay dropshipping කරද්දී ඔයාලා දැන් මම කියන්නේ නෑ මගේ channel එක විතරක් බලන්න කියලා. අනිවාර්යෙන් ඔයාලා තවත් channel එකක් follow කරන්න. ඒ කියන්නේ දැන් මගෙන් මොනවා හරි මගේ අරුණොත් එහෙම ඔයාලට ඒ channel එකෙන් ඒ දේ ඉගෙන ගන්න පුළුවන්. ඒ නිසා දැන් අපිට අවශ්‍යතාවය තියෙන්නේ මේ eBay dropshipping ඉගෙන ගන්නනේ. එතකොට ඔයාලා මගේ තව channel එකකුයි බලන ගමන් ඒ channel දෙකෙන්ම හොඳම දේවල් අරගෙන ඔයාලා ඒවා ලියාගෙන ඉවරලා ඔයාලා ඒවා හරියට හරි method වලට යන විදිහට ඔයාලා eBay dropshipping කරන්න හරි seller කෙනෙක් විදිහට eBay එක තුලට එන්න. අර එතනදී දැන් මගේ channel එකයි තව channel එකක් හරි ගියපම මාව පැත්තකින් තියලා වෙන channel දෙකක් හරි කමන්නේ නැහැ. ඔයා ඒකේ තුල මට අවශ්‍යතාවය තියෙන දැන් මේ YouTube videos කරා කියලා අපිට මේකේ මහ ලොකු ආදායමක් එන්නේ නැහැ. සාමාන්‍යයෙන් views 1000කට ඩොලර් එකක් වගේ ආදායමක් තමයි එන්නේ. ඒක අර 100%ක් හරි විදිහටම කිව්වා නෙමෙයි. ඒ වගේ ආදායමක් තමයි එන්නේ. ඉතින් අර ඊට එහා ගිය දෙයක් තමයි මම නම් බලාපොරොත්තු වෙන්නේ මේක තුල මේ eBay dropshippers ලා හරි විදිහට eBay sellers ලව මේක තුලට ගේන එක තමයි අවශ්‍යතාවය තියෙන්නේ. ඉතින් දැන් අපි ගොඩක් දුරට ફોකස් කරන්නේ eBay වල direct shipping වලට. දැන් ඒ direct shipping වලට ફોකස් කරද්දී මම ඊයේ item එකක් BK group එකක් තියෙන්නේ made in Sri Lanka. ඒ group එකේ බල items බල යටට ඇති මම දැක්කා නැවක් දාලා තියෙනවා විකුණන්න. ඒ කියන්නේ රුවල් නැවක් හදපු කෙනෙක් ලංකාවේ කෙනෙක්. එයා ඒකේ price එක දාලා තිබ්බේ 40000යි කියලා. ඉතින් 40000 කියන price එක දැක්කම මම බැලුවා මෙයාට මේ ගාණ වැරදිලාද 4000ක් දාන්න ඕන එකටද 40000ක් දාලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ රුවල් නැවක් කියන එක එච්චර මිලකට යයි කියලා මම හිතුවේ නැහැ. මම එයාගෙන් ඒක අහන්නත් ගිහලා මම කෝකටත් eBay එකේ ගිහින් බැලුවා. ඇත්තටම මේ රුවල් නැව වලට මාර මාකට් එකක් තියෙන්නේ. eBay එකේ ඒක තියෙන්නේ ඩොලර් 5000ට. ඩොලර් 5000 කියන්නේ ලක්ෂ 10යි. ඒක මම ඔයාලට පෙන්නන්නම් ඒ රුවල් නැව eBay එකේ තියෙනවා. මේ තියෙන්නේ ඩොලර් 5000ට විකුණන්න දාලා තියෙන්නේ. ඒ කියන්නේ මේ රුවල් නැව ලක්ෂ 10කට තමයි විකුණන්නේ. මේ ගේ ඇතුලේ තියෙන පොඩි නැව. ඉතින් ඊට වඩා තව අඩුවටත් තියෙනවා. අඩුවට තියෙනවා කියන්නේ ඩොලර් මේක ඇවිල්ලා ඩොලර් 900ක් වෙනවනේ. ඩොලර් 900ක් කියන්නේ සාමාන්‍යයෙන් 1,80,000ක් විතර. මම මේ වගේම නැවක් දැක්කා අදත් මේ මේඩ් ඉන් ශ්‍රී ලංකා group එකේ දාලා තියෙනවා කමෙන්ට් එක කෙනෙක් 4500ට එයාගාව විකුණන්න තියනවා කියලා. ඉතින් අර මේ නැව් වල ටිකක් ගොඩක් මහන්සි වෙලා මේවා හදලා තියෙන. ඉතින් ඒ නිසා වෙන්නේ නැති මෙච්චර price එකකට යන්නේ. මේකේ 12ක් sold වෙලා තියෙනවා. අපි ගිහින් බලමු මේ 12 sold වෙලා තියෙන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ sold වෙලා තියෙනවා ජනවාරි 23 එකක් විකුණලා තියෙනවා. ඊට කලින් නම් මෙයාගේ විකුණලා තියෙන්නේ 2018. ඒ කියන්නේ මේ සෙල එච්චර මේ අර හැමදාම item දාන සෙල කෙනෙක් නෙමෙයි. ඉතින් එහෙම අවශ්‍ය වෙන්නේ නැහැනේ මේ විදිහට ලොකු ගණන් වල item දාපුවාම. අර අන්න ඒ විදිහට අපිට ඕන තරම් මේ ලංකාව තුල item තියෙනවා අපිට රට යවන්න. ඒතකොට ශ්‍රී ලංකා post හරහාම යවන්න අවශ්‍ය නැහැ මේ වගේ item එකක්. දැන් ඔයා හිතන්නකෝ ඔයා ඒ නැවක් ඔයා ගත්ත කියලා රුපියල් 5000ට අරගෙන eBay එකේ මේකේ ලක්ෂයට විතර විකුණන්න පුළුවන් කිසි ගවුලක් නැතුව. ලක්ෂයට නෙමෙයි 50000ට වික්ක කියන්නකෝ. එතකොට ඔයාලට සාමාන්‍යයෙන් private shipping එකක යවුවොත් එහෙම රුපියල් 4000ක් විතර වගේ යන්නේ. දවස් 5න් item එකක් යනවා customer ගේ අතට. ඉතින් මේ වගේ දේවල් වලදී දැන් මේ eBay drop shipping කරනවට වඩා ඇත්තටම ගොඩක්ම ලාභ තියාගෙන බඩු විකුණන්න පුළුවන් ලංකාවෙන් item දානවා නම් තමයි. මේක තුල ගොඩක් සක්සස් වෙලා ඉන්න අය මේ ඩිරෙක්ට් ෂිපින් කරපු අය තමයි ඇත්තටම. ඒතෝ කියන්නේ මේක රිස්ක් එකක් නැහැනේ. අවදානමත් අඩු වෙන්නේ. අපි යවන්නේ අපේ රටෙන් අපේ අයිටම්. ලොකේෂන් එක ශ්‍රී ලංකාව දාලා කෙලින්ම බය නැතුව මේකේ අයිටම් සෙල් කරන්න පුළුවන්. හරි. එතකොට ඔයාලා මේ my eBay කියලා තියෙනවානේ. my eBay කියන එකට ක්ලික් කරන්න මේ දේවල් චුට්ටක් ඔයාලා දැනුවත් වෙලා ඉන්න ඕන. මෙතන මේ පෙන්නනවා summary කියලා එකක් පෙන්නනවා. එතකොට මෙතන තියෙනවා recent view කියලා. මේ recent view කියන එකට ක්ලික් කරපුවාම පෙන්නන්නේ ඔයා අවසානයේට බලපුවා තමයි මේ recent view කියන එකට පෙන්නන්නේ. එතකොට මම මෙන්න මේ සාරිය මේ සාරිය මම Facebook එකේ දැක්කා මේ ෆොටෝ එකම මේ විදිහටම මෙයා මේක දාලා තිබ්බේ විකුණන්න රුපියල් 3500ද කොහෙද මේ සාරිය මේ බතික් සාරිය එක. එතකොට මේක eBay එකේ විකුණන්න දාලා තියෙන්නේ ඩොලර් 77ට. ඩොලර් 77යි කියන්නේ රුපියල් 14000ක් විතර. දැන් රුපියල් 14000ක් කියන්නේ මේකෙන් මෙයාට සාමාන්‍යයෙන් හිතන්නකෝ රුපියල් සාමාන්‍ය 8000ක් විතර ලාභ තියෙනවා මේ සාරියෙන්. ඉතින් මේ වගේ දේවල් විකුණන්න පුළුවන්. එතකොට ඊට පස්සේ මම තව දැක්කා ඊයේ දාලා තිබ්බා මෙන්න මේ පොල් කටු හැන්ද. මේක මේ විදිහටම දාලා තිබ්බා මේ page එකේ. ටික මේ විදිහටම මේ ෆොටෝ එකම දාලා තිබ්බා මේ made in Sri Lanka page එකේ. ඒකේ දාලා තිබ්බේ මේක හැඳි රඳවනේ 650යි
හැන්දි වලට 450ක් හරි ගාණක් දාලා තිබ්බේ. ඉතින් මෙයා මේක විකුණන්න දාලා තියෙන රුපියල් 11000ට. ඔයාට මේක ලංකාවේ ගත්තා නම් ඔයාට යන්නේ මේක රුපියල් 1000ක් විතර මිලක් තමයි යන්නේ. ඉතින් යවන්නත් රුපියල් 3500ක් විතර ප්‍රයිවට් එකකින් ගියොත් එහෙම ප්‍රයිවට් කුරියරකින් ගියොත් එහෙම ඔක්කොම රුපියල් 5000ක්යි 5000ක් ලාභයි. ඉතින් මේ වගේ සාමාන්‍යයෙන් ඔයාලා දැන් මේ දවස්වල අයිටම් හොයද්දී ඔයාලා අයිටම් හොයන්න ඩොලර් 50කටවත් ලිස්ට් කරන්න පුළුවන් අයිටම් හොයන්න. පොඩි අයිටම් නම් දාලා වැඩක් නැහැ. මොකද මම මේකෙදී ගොඩාක් ફોකස් කරන්නේ ප්‍රයිවට් කුරියර් සර්විස් වලින් මේ අයිටම් පිටරට යවන එකට තමයි. මොකද මේ ශ්‍රී ලංකා පෝස්ට් කියන එකට මම එච්චර මේ කැමති නැහැමත් නෙමේ ඒකේ හරියන්නේ අඩුයි. ඒකේ ශ්‍රී ලංකන් පෝස්ට් එකෙන් යවද්දි පොඩි ප්‍රශ්න එනවා. කේස් ඕපන් වෙනවා. ඉතින් මේ අර අලුතෙන් පටන් ගත්ත අය කේස් ඕපන් වෙවි මේක කරගෙන යන්න බෑ. ඒ හින්දා ඔයාලා පුළුවන් තරම් මේ ඩොලර් 50කටවත් විතර දාන්න පුළුවන් අයිටම් මේ දවස්වල හොයන්න. මෙන්න මේ බෑග් මන් දැක්ක ඒකේ තියෙනවා රුපියල් 650ට විතර. ඉතින් මේක දාලා තියෙන රුපියල් 3000ට විතර මේක දාලා තියෙන්නේ. ඩොලර් 15 කියන්නේ සාමාන්‍යයෙන් 3500ක් විතර ගානකට තමයි මේක දාලා තියෙන්නේ. බතික් වලට හොඳ ඉල්ලුමක් තියෙනවා. හයිට් මෙතන තියෙන්නේ මේ bid and offer කියලා තියෙනවානේ. අන්න ඒක උඩ ක්ලික් කරපුවහම පෙන්වන්නේ ඔයා දාපු bid. හරිද? ඔයා දාපු bid දාපුවා ටික මෙතන පෙන්වනවා. ඊට පස්සේ මෙතන පෙන්වනවා ඔයා win කරපු නැති ඒවා ටික මෙතන පෙන්වනවා. ඒව ගැන දැනුවත් වෙන්න. ඊළඟට purchase history කියලා තියෙන්නේ. purchase history කියන එකෙන් පෙන්වන්නේ ඔයා buy කරපු item. හරිද? මෙතනින්ම ඔයාට පුළුවන් seller ට feedback එකක් දෙන්න. දැන් මම මේ seller ට feedback එකක් දීලා තියෙන ඉඳන් මට මෙතන feedback කියන එක පෙන්වන්නේ නැහැ. නමුත් ඔයාට leave feedback කියලා එකක් පෙන්වනවා. ඊට පස්සේ ඔයාට seller ට feedback එකක් දෙන්න පුළුවන්. එතකොට බැරි වෙලාවත් මේ item එක ආවේ නැත්තම් මෙන්න මෙතන more action කියලා තියෙනවානේ. මෙන්න මේ more action එක තියෙන තැන තියෙනවා return this item. I did not receive it. save this seller. මේ වගේ ගොඩක් තියෙනවා. ඉතින් item එක ආවේ නැත්නම් ඔයාලට මේ ක්ලික් කරපුවාම ඊට පස්සේ ඔයාලගේ සල්ලි උනත් නැවත ගන්න පුළුවන් හැකියාව තියෙනවා. item එකක් ආවේ නැති වුණොත් මේ පුළුවන් තරම් ඒ වගේ දේවල් කරන්නේ නැතුව ඉන්න බලන්න. ඕනනම් මෙතනින්ම seller ට message එකක් දාන්න පුළුවන් contact seller කියලා තියෙනවා. එතකොට මේ order එකේ details ටික ඕනනම් මෙතනින් බලන්න පුළුවන්. හරිද? ඉතින් ඔයාගෙන් item එකක් කවුරු හරි මිලදී ගත්තත් එයාටත් මේ දේවල් මේ විදිහටම පෙන්නනවා. ඊළඟට watching. ඒ කියන්නේ අර watch list දාපු item. සාමාන්‍යයෙන් watch list දාපු item වල end වෙද්දි වලට email එකකුත් එනවා eBay එකට. eBay email එකට. එතකොට message කියලා තියෙනවා. මේ message කියන එකත් ඔයාලා ඒව ගැනත් අවධානයෙන් ඉන්න. මොකද eBay එකෙන් නිතරම ඔයාලට messages එවනවා. මේ message කියවන්න බැරි වුණත් කමන්නේ බලන්න මොකද්ද මේකේ තියෙන්නේ කියලා ඔයාලට තේරුම් ගන්න හැකියාව තියෙනවානේ. හරි ඊළඟට බලමු eBay එක සම්බන්ධව ඔයාලා තව දැනුවත් විය යුතු දේවල් කීපයක් තියෙනවා. ඔයාලගේ මේ account setting කියන එකට යන්න. account setting කියන එකට ගියාට පස්සේ ඔයාලගේ මේ personal information කියලා තියෙන්නේ. මෙන්න මේ personal information කියන එක උඩ click කරන්න. email එකේ password එක ගහන්න කියලා එනවා මේ eBay එකට දීපු email එකේ. එතකොට ඒ password එක දීලා ආයෙ sign in වෙන්න. මෙහෙම sign in වුණාට පස්සේ මෙතන පෙන්නන ඔයාගේ විස්තර ටික. එතකොට මේකෙදී account type එක දැන් අපිට වෙනස් කරන්න බෑ. ඉස්සර නම් මේ account type එක වෙනස් කර හැකියි. එතකොට සමහර අය ඉන්නවා කලින් විදිහට account හදපු අය. ඉතින් එයාලට මෙතනින් ගිහිල්ලා ඔයාලගේ name එක ඉස්සරහින් name එක වෙනස් කරගන්න පුළුවන්. හැබැයි දැන් අපිට මේකේ name වෙනස් කරන්න බෑ මේකේ. මොකද දැන් මම Payoneer එකත් එක්ක මේක සම්බන්ධ වෙලා තියෙන්නේ. දැන් මම මේකේ name address වෙනස් කරනවා නම් මම Payoneer එකේ name address වෙනස් කරලා ඉවලා තමයි මෙතන වෙනස් කරන්න වෙන්නේ. ඉතින් අර අලුත් අයට ඒක තාම ගැටලුවක් නැහැ. දවස් 30කට පරණ වුණාට පස්සේ එයාලට name address වෙනස් කරන්න පුළුවන් මේ personal information ආවට පස්සේ. මෙතන ඔයාලගේ address කියන එක තියෙනවා. ඒ address කියන එක උඩ click කරපුවාම address එක පෙන්නයි. හරිද? ඊළඟට මෙතන තියෙනවා payment කියලා තියෙනවා. ඒක නම් අපි කලින් ගිහින් බැලුවා. ඊට පස්සේ මෙතන තියෙනවා feedback කියලා. සමහරව අහනවා feedback බලාගන්නේ කොහොමද කියලා. feedback කියන්නේ මේ ඔයාගේ නමට ඉස්සරහින් ඉලක්කම් ඇවිල්ලා තියෙන දේ. මගේ මේ 13 කියලා තියෙන්නේ. මට feedback 13ක් තියෙනවා. ඒතකොට feedback වලට තවත් බලා ගන්න ඕන නම් මෙතන feedback කියලා තියෙනවා. feedback කියන එක උඩ click කරපුවාම මෙතන පෙන්නනවා ඔයාලට ඇවිල්ලා තියෙන feedback. මේ තමයි ඔයාලට ඇවිල්ලා තියෙන feedback. ඊට පස්සේ මෙතන තියෙනවා history කියලා. ඔයාලගේ මේ eBay එකේ history කියන එක මෙතන පෙන්නනවා. ඒ දේවල් නම් ලොකුවට වැදගත් වෙන්නේ නැහැ. නමුත් ඒ දේවල් දැනගෙන ඉන්න එක හොඳයි. මේ වර වැදගත්ම දේවල් සම්බන්ධ විතරයි කිව්වේ. දැන් donation අනම්මනම් ඒවා තාම ඔයාලට වැදගත් වෙන්නේ නැහැ. මේ resolution center කියන්නේ ඔයාලට මොකක් හරි ගැටලුවක් ආවොත් එහෙම මේ resolution center එකට ගිහලා ඒක විසඳ ගන්න පුළුවන්. ඒ කියන්නේ මොකක් හරි ඕඩර් එකක් කැන්සල් කරගන්න ඕන නම් මෙතනින් කැන්සල් කරන්න පුළුවන්. ඒ වගේ දේවල් කීපයක් තියෙනවා. දැන් සමහරුන්ගේ නම් මේ විදිහටම පෙන්වන්නේ නැති වෙයි. eBay account එක delete කරන්න ඕන නම් මෙතන close account කියලා තියෙනවා. එතනින් delete කරන්න පුළුවන්. කවුරුත් ඒක කරන්න යන්න එපා. එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. නමුත් අර කිව්වේ කෙනෙකුට ඕන නම් ඒ විදිහට ඒක කරන්නත් පුළුවන්. හරි ඊළඟට ඔයාලට තවත් වැදගත් වෙන දෙයක් තමයි මේ help and contact කියන එකට ගියාම ඔයාලට මෙතන පෙන්නනවා
මෙතන පෙන්නනවා browser article. දැන් මේ තියෙන්නේ මේක eBay එකෙන්ම ඔයාලට දීපු දේවල් තමයි තියෙන්නේ. මෙන්න මේවා කියවන්න ඕන. දැන් මේ selling කියන එකට ක්ලික් කරාට පස්සේ ඔයාලට පෙන්නනවා selling කරද්දි කරන්න ඕන විදිය. start selling on eBay. listing tips කියලා පෙන්නනවා. දැන් creating listing එකක් දාද්දි කොහොමද දාන්නේ? මේ දේවල් තියෙනවා. මේවා නම් ඔයාලා අවසාන සතිය වගේ බලන්න. මේවා ඇතුළට ගියාට පස්සේ මේවා කොපි කර බලන්න. ඔයාලට කරන්න වැඩ ඕන තරම් eBay එක තුල තියෙනවා. මේවා කොපි කරන් ගිහිල්ලා Google එකේ Google Translate එකට ගිහිල්ලා paste කරලා ඒවා කියවලා බලන්න සිංහලෙන්. මේ තියෙන මේවා හරි වැදගත්. මේවා ඇත්තටම eBay එකෙන්ම දීලා තියෙන දේවල් නේ. කියන්නේ eBay එකෙන් කියලා නෑ selling කියන එක කරන්න එපා කියලා. selling කරනවාට යාලා කැමති. ඉතින් ඒ selling කරනවාට යාලා අපිට උදව් කරනවා. මේ selling limit වැඩි කරගන්න විදිය. එතකොට bid එකක් cancel කරගන්නේ කොහොමද? ending listing. ඊට පස්සේ තව තියෙනවා මේකේ ගොඩාක් දේවල් මේ දාලා තියෙනවා. ඉතින් මේවා එකින් එකට ගිහිල්ලා ඒ ඇතුලේ තියෙන ඒවා කියවන්න. කියවල ඉවරලා ඔයාලගේ ඔළුවට දාගන්න. eBay piece සම්බන්ධව මෙතන දැනුවත් කරලා තියෙනවා. ඉතින් මමත් මේ දේවල් කියවනවා. මේ ඇත්තටම මේ දේවල් වලින් තමයි අපි නම් ඉගෙන ගත්තේ. ඉතින් ඔයාලටත් මේ වගේ ඉගෙන ගන්න පුළුවන්. ගොඩාක් දේවල් මේ eBay එකෙන් දීලා තියෙනවා. eBay එකෙන් මේ කියන්නේ මේවා eBay එකෙන්ම දීපු දේවල්නේ. මේවා අනිවාර්යයෙන්ම කියවන්න ඔයාලා. දැන් ඒ කියන්නේ සති 3ක් කාලය තුල ඔයාලට කරන්න දේවලුත් තියෙනවානේ. ඉස්සරහට ගොඩක් වැඩ තියෙනවා. ඒ ගැන ඉදිරියට කියන්නම්. තව දෙයක් තමයි ඔයාලට තියෙනවා eBay seller school කියලා එකක්. eBay seller school කියලා තියෙනවා. හරිද? මෙන්න මේ eBay seller school කියන එක eBay එකෙන්ම දෙන දෙයක්. මෙන්න මේ eBay seller school එකේ තියෙනවා අපිට කරන්න වැඩ වගේක්. මම ඒව ගැන ඔයාලට ඉස්සරහට කියලා දෙන්නම්. මොකද මේකේ තියෙන වැඩ ටික කරාට පස්සේ eBay එකෙන්ම අපිට සර්ටිෆිකේට් එකක් දෙනවා. ඔයාගේ නම දාලා සර්ටිෆිකේට් එකක් දෙනවා eBay එකෙන්. ඒ කියන්නේ selling වලට ඔයාලව හුරු කරන්න තමයි මේක යාලා හඳුන්වා දීලා තියෙන්නේ. ඉතින් eBay එකෙන්ම ඔයාලට සර්ටිෆිකේට් එකක් හම්බෙන එක ලොකු දෙයක්. ඉතින් අර සස්පෙන්ඩ් කේස් වලට 150ක් විතර මේකෙන් අඩුවීමක් තියෙනවා. දැන් මේවක ෆලෝ කරලා ගියපුවම මේවට කිසිසේත්ම මුදලක් අය වෙන්නේ නැහැ. මේකේ කරන්න තියෙන්නේ වීඩියෝස් බලන්න තියෙන්නේ. වීඩියෝස් බලපුවම අපිට දෙනවා ලකුණු වගේක්. අන්නේ ලකුණු එකතු වුණාට පස්සේ අවසානයේ ඒකේ තියෙනවා පොයින්ට් 1000කට කොහෙද වඩා වැඩියෙන් ගත්තාම අපිට සර්ටිෆිකේට් එකක් හම්බ වෙනවා. හරිද? ඉතින් ඒක eBay එකෙන්ම දෙන දෙයක්. අපි යන්නේ ඒකත් ගන්නවා. ඒ කියන්නේ මට ඕන මේක තුල YouTube හබ් අපේ channel එක බලලා eBay dropshipping කරන අය 100% සාර්ථකම dropshippers කරන එක තමයි අවශ්‍යතාවය තියෙන්නේ. හරි, ඒ දේවල් ගැන ඉස්සරහට දැනුවත් කරන්න හෙට හෝ අනිද්දාට අනිවාර්යයෙන්ම ඔයාලට direct shipping සම්බන්ධ වීඩියෝ එකක් අරන් එනවා. එතකන් ඔයාලා item හොයාගෙන තියාගෙන ඉන්න. ඔයාලට තව Facebook page එකක්, Facebook group එකක් කියන්නම්. සිලෝන් මේට් කියලා තියෙනවා. තව FB group එකක්. ඒකෙත් දානවා නියම item දානවා. මාර විදිහට item දානවා ඒකෙත්. ඕන තරම් item තියෙනවා අපිට විකුණන්න ශ්‍රී ලංකාවේ. හරි, ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම ජය වේවා.